උපාධියක් විතරක් කරලා දැන් රැකියාවක් ලබා ගැනීම අවස්ථාවල් අඩු වෙලා තියෙනවා. විශේෂයෙන් STEM නැත්නම් science technology engineering mathematics. ඒ කියන්නේ විද්‍යාව, ඉංජිනේරු සමහර courses, තාක්ෂණ වේදය, ඒ වගේ mathematics වගේ degree වලට ඒවැය තියෙන subject වල කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් රැකියාවලට ඒ subject යන විතරක් තිබුණට රැකියාවක් ලබා ගැනීම අපහසු වෙලා තියෙනවා. හේතුව එක පැත්තකින් ලංකාවේ ආර්ථිකය කඩා වැටලා. එතකොට ඒ නිසා රජයේ රැකියාව අඩුයි. ඒ වගේම පුද්ගලික අංශයත් බලන්නේ පුළුවන් තරම් රැකියාව වෙළඳපොළ තරඟකාරී නිසා හොඳමයි ලබා ගන්න. ඒ නිසා ඔබට තියෙන විෂය දැනුමට අමතරව මේ රැකියාව ලබා දෙන කම්පැනි ඉල්ලන වෙනත් දැනුමත් ලබා ගන්න ඕනේ. අන්න එහෙම ලබා ගන්න විශේෂ සහතික පත්‍ර කෙටි කාලීන පාඨමාලා ගැනයි අද කියන්න යන්නේ. මේවටත් කියනවා අපි microcredentials. එහෙම නැත්නම් nano certificates. එහෙම නැත්නම් short term courses, nano certificates. මේ වගේ නම් කිහිපයක්ම හඳුන්වනවා. දැන් කොහොමද ඉස්සරින්ම ලංකාවේ උපාධිය කරන අතරේ සමහරු වෙනත් විවිධ පාඨමාලා කරා. මැනේජ්මන්ට් අතින් තම හුඟක් ඒවා කරේ. ඒ කියන්නේ CIMA, SIM, marketing, කියන්නේ SIM, එහෙම නැත්නම් chartered accountancy, PIM, human resource වලට මේ වගේ courses කරා. එහෙම නැත්නම් IT පැත්තෙන් කොළඹ විශ්වවිද්‍යාලය නැත්නම් මොරටුවේ තියෙන BIT එක, නැත්නම් BCS මේ වගේ courses කරා. සයන්ස් කරන අය IKM වගේ degrees කරා. ඒ වගේම විද්‍යා උපාධිය අවසන් වෙලා ඇමරිකාව වගේ රටවලට යනවා නම් මේ වගේ ඉංග්‍රීසි දැනුම පරීක්ෂා කරන විවිධ courses උත් තියෙනවා. ඒ කියන්නේ IELTS නැත්නම් TOEFL set වගේ ඒවා. නමුත් අද යන්නේ ඒ වගේව නෙමේ කුඩා කෙටි කාලීන ඔන්ලයින් අන්තර්ජාල පාඨමාලා පිළිබඳව. මේ මගින් ඔබේ ඩිග්‍රියෙන් ලැබෙන්නේ නැති කෙටි කාලීන විශේෂ ස්කිල්ස් කුසලතා රැකියාව සඳහා කුසලතා ලබා ගන්න පුළුවන්. මෙම කුසලතා ඉන්ඩස්ට්‍රි වලට ඕන වෙන IT, තොරතුරු තාක්ෂණය, මැනේජ්මන්ට්, accounting, data analysis, business analytics, project management වගේ විශේෂ ස්කිල්ස් මේ මගින් ලබා ගන්න පුළුවන්. මේ මගින් ඔයගලන්ට පුළුවන් වෙනවා ඔයගලන්ගේ අනිකුත් උපාධාරීන්ට වඩා රැකියාව වෙළඳපොළේදී වැඩි ඇඩ්වාන්ටේජ් එකක් නැත්නම් වැඩි සුදුසුකමක් ලබා ගන්න. මොකද විද්‍යා උපාධාරීන් හුඟක් වෙලාවට ඉන්නේ ඒගොල්ලන්ගේ රසායන විද්‍යාව, භෞතික විද්‍යාව, ගණිතය මේ වගේ තාක්ෂණ වේදී මේ වගේ සබ්ජෙක්ට් වල හිර වෙලා ඒවා ගැඹුරට ගිහිල්ලා. නමුත් අද කම්පැනි බලන්නේ ලාභ ලබා ගන්න. ඉතින් ලාභ ලබා ගැනීම සඳහා අවශ්‍ය වෙන ස්කිල්ස් තියෙනවා. එක පැත්තකින් කම්පියුටිංగ్ ස්කිල්ස්, අනිත් පැත්තෙන් තියෙනවා business analytics, business finance, project management අන්නේ වගේ කුසලතා ලබා ගැනීම සඳහා තමයි මෙම පාඨමාලා වැදගත් වෙන්නේ. කොහොමද මේවා හොයාගන්නේ? ඇත්තට මේ පිළිබඳව අපි විස්තරාත්මක ලිපියක් උඩ ලින්ක් එකේ තියෙනවා, පල්ලෙහා ලින්ක්ස් වලක් තියෙනවා ස්ටුඩන්ට් ලංකා එකේ. ඔයගලන්ට වැඩිදුර විෂය සඳහා ඒකට පිවිසලා මේ ලින්ක්ස් ක්ලික් කරලා ඒ තැන් වලට යන්න පුළුවන්. ලෝකේ ප්‍රධාන මෙවැනි courses offer කරන ඒවා තියෙනවා. මේවට කියනවා MOOCs කියලා. Massive Open Online Courses. ඒ කියන්නේ විශාල ප්‍රමාණයේ සමහර courses වල ලක්ෂ ගණන් එකපාර රෙජිස්ටර් කරනවා. Open ඒවා ඇත්තටම විවෘතයි. Open access courses තමයි තියෙන්නේ. මේවා offer කරන ප්‍රධාන ලෝකයේ තියෙන ඇමරිකාව සහ අනෙකුත් රටවල තියෙන ප්‍රධාන විශ්වවිද්‍යාල රාශියක්. දැන් ඇත්තටම සියල්ලම වගේ මේ જાතිය courses online ඔස්සේ offer කරනවා. මේ තියෙන ප්‍රධාන platform කීපයක් තමයි Coursera, edX, Udemy, Udacity, Allison මේ වගේ තවත් ඒවා රාශියක් තියෙනවා අන්තර්ජාතිකව තියෙන courses. අපි ඒවා සමහර ඒවා පිළිබඳව ඉදිරියේදී කියන්න. ඒ වගේම ලංකාවේ සමහර විශ්වවිද්‍යාලවලත් මේ වගේ courses online offer කරනවා. ඒ වගේම පුද්ගලික සරසවිලත් මේ වගේ කෙටි කාලින courses තියෙනවා. ඒවත් අමතක කරන්න එපා. local institute, professional institutes ලංකාවේ තියෙනවලුත් මේ જાති courses offer කරනවා. ඒ වගේම විවිධ ආයතන, රාජ්‍ය ආයතන සහ රාජ්‍ය නොවන ආයතනවලත් මේ වගේ courses offer කරනවා. අද අපි ප්‍රධාන වශයෙන් කියන්නේ විදේශීය online තියෙන platform වලින් offer කරන ඒවා ගැන. අපි පස්සේ ලංකාවේ තියෙන නිශ්චිත පාඨමාලා ගැන තව වීඩියෝ එකක් ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. දැන් මේවා නිකන් දෙන පාඨමාලා මේ Coursera, Allison වගේ platforms වල මේවා යම්කිසි මුදලකට තමයි දෙන්නේ. හැබැයි මේකට ක්‍රම දෙකක් තියෙනවා. එක පැත්තකින් පුළුවන් ඔයගලන්ට මේ course එකේ තියෙන පාඨමාලාව සම්පූර්ණයෙන් හදාරන්න නොමිලේ පොඩ හරියට බටන් ක්ලික් කරන්න බලා ගන්න. ඒතර නොමිලේ හදාරන්න පුළුවන්. සියලුම දේවල් හැබැයි එතන assignment වලට උත්තර ලියන්න බෑ. සම්පූර්ණ course එක ඔයාලට හදාරන්න පුළුවන් නොමුසුව. ඒ වුණාට certificate එකක් ගන්නවා නම් අදාළ මුදල ගෙවන්න ඕනේ. දැන් COVID-19 කාලේ නම් ලංකාවේ විශ්වවිද්‍යාල හුඟක් ඒවට මේ මගින් නොමිලේ මේ පාඨමාලා ලබා දුන්නා. ඒවෙන් හුඟක් ලංකාවේ ළමයි ප්‍රයෝජන ගත්තා, සමහර ප්‍රයෝජනයක් ගත්තේ නැහැ.
එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඔයා ඩෙවලොපින් කන්ට්‍රි එක නැත්නම් සංවර්ධනය වෙමින් පවතින රටක ශිෂ්‍යයෙක් වශයෙන් ඔයාට අපීල් එකක් දාලා ෆයිනෑන්ෂල් ඒඩ් එකක් ලබා ගන්න. ඒතර එහෙම නැත්නම් සල්ලි තියනවා නම් මේවට සල්ලි ගෙවලා ගත්තත් කමක් නැහැ. මොකද ප්‍රධාන විශ්වවිද්‍යාල වලින් ලබා දෙන පාඨමාලා නිසා. ඉතින් කොහොමද මේ පාඨමාලාව තෝරාගන්නේ? ඉස්සෙල්ලම බලන්න ඔයාට ඉන්ටරෙස්ටිං ඒවා තියෙනවා නම් එහෙමයි. එහෙම නැත්නම් හුඟක් වෙලාවට ඔයා බලන්න ඔයාගේ ක්ෂේත්‍රයේ තියෙන ජොබ් පෝස්ටිංස් සාමාන්‍යයෙන් දාලා තියෙන ජොබ්ස් වලට ඉල්ලන්නේ මොන කුසලතාවද? ඔයාට තේරෙයි සමහරලාට දැන් ඔයා එන්වයරන්මන්ට් සයන්ස් කරාට නැත්නම් ඔයා සූලොජි කරාට මේකට මට ගැලපෙන්නේ නැහැ. මොකක්වත් අහලා නැහැ නේ සූලොජි ගැන. අහන්නෙම ෆයිනෑන්ෂල් ගැන. අහන්නෙම ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් ගැන. අන්න එහෙමනම් අන්නේ ස්කිල්ස් එම්ප්ලොයිස් බලාපොරොත්තු වෙන ස්කිල්ස් ඔයා බලා ගන්න. අන්නේ පිළිබඳ විශේෂයෙන් තියෙන කෝසස් කරන්න. hard skills with soft skills with දෙකටම අදාළ courses කරනවා. hard skills කියන්නේ ඔයා දැන් environment science කරනවා නම් ඒකට අදාළ sustainability ISO 14000 certification ඒ જાතිය hard skills වර්ධනය වෙන courses උත් කරන්න පුළුවන්. soft skills එහෙම නැත්නම් industry එකේ ඉල්ලන කුසලතා. ඒ කියන්නේ IT skills, මේ financial skills, accounting skills, data management, big data analysis, computer අන්න ඒ වගේ ಜಾති වර්ග දෙකම මේ කෝසස් වලින් කරන්න. සාමාන්‍යයෙන් අවුරුද්දකට ඔයාලට පුළුවන් නම් කෝස් එකක් දෙකක් විතර මේ වගේ ඒවා කරන්න වඩා හොඳයි. සාමාන්‍ය ඩිග්‍රී වලට වඩා මේ මයික්‍රෝ ක්‍රෙඩෙන්ෂියල්ස් නැත්නම් නැනෝ ඩිග්‍රීස් වෙනස් වෙන්නේ අර අපේ සාමාන්‍ය ඩිග්‍රී වල සම්පූර්ණ අවුරුදු 3ක් රසායන විද්‍යාව, භෞතික විද්‍යාව, ඒ වගේ මොන හරි විෂයක් නැත්නම් ආහාර විද්‍යාව, ජෙනටික්ස් මොන හරි අවුරුදු 3ක්ම මේ එක විෂයක් ගැන ගැඹුරට ඉගෙන ගන්නවා. නමුත් දැන් මේ වෑයම නෙමෙයි සති දෙක තුනකේ යම් කිසි කුසලතාවයක්, accounting හැදීමේ කුසලතාවය නැත්නම් AI ගැන කුසලතාවයක්, යම් කිසි machine learning පළවෙනි කොටස, අන්න ඒ වගේ යම් කිසි නිශ්චිත කුසලතාවයක් සති කිහිපයකින් ලබා ගන්න හැකියවීම තමයි තියෙන්නේ. අනික අතර මේවා හදලා තියෙන්නේ උග්ගක් කරලා ඉන්ඩස්ට්‍රියත් එක්ක එකතු වෙලා. ඒ නිසා ඉන්ඩස්ට්‍රියට ඕනේ ස්කිල්ස් තමයි මේ කෝස් වල ඇඩ්‍රස් කරන්නේ. අන්න ඒකයි මේක වෙනස. අරවා දිග කෝසස් මේවා කෙටි කාලීන නිශ්චිත දෙයක් විතරක් කරන කෝසස්. හරියටම ටාගට් කරපු කෝසස්. මේ වගේ ප්ලැට්ෆෝම් එකට ගියාම ඉස්සලම ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ එතෙන්දී ඔයාලට ඉගෙන ගන්නකොටම වීඩියෝස් බලලා පොඩි ක්වෙස්චන්ස් වලට ආන්සර් කරන්න පුළුවන්. රිෆ්ලෙක්ට්. ඊළඟට ඒ වගේම මේ ප්‍රැක්ටිස් කරන ක්වෙස්චන්ස් දෙනවා, පොඩි ප්‍රොජෙක්ට්ස් දෙනවා. උගා කරන්නේ මේවා ප්‍රොජෙක්ට් බේස් ලර්නින්. අපේ වගේ ලංකාවේ නම් උගා කරලා අපි කන්ටෙන්ට් බේස් ලර්නින් තියෙනවා. උගා කන්ටෙන්ට්ම බහුවර්ණ උත්තර දෙනවා, රචනා පශල උත්තර දෙනවා. සෑහෙන කන්ටෙන්ට් එක දන්නවද කියලා පරීක්ෂා කරන්න. මේකේ හුඟක් ප්‍රොජෙක්ට් බේස් ලර්නින් තියෙනවා. ඒ වගේම ඊළඟට යා අහන ප්‍රශ්නත් හුඟක් වෙලාවට දෙතුන් පාර උත්තර ලියන්න පුළුවන්. ඒ කියන්නේ හරි ෆ්ලෙක්සිබල්. ඒ තමන්ගේ කරුණු දන්නවද කියලා අහන්නේ. සමහර ලංකාවේ විභාගවල නොදන්නවද කියලා අහන වෙන්න පුළුවන්. උත් ඒ වේ අහන්නේ මෙයා මේ ස්කිල් එක ප්‍රගුණ කරලා තියෙනවද? හුඟක් වෙලාවට සාමාන්‍ය සමාජයට ගලපලා තමයි මේ වේ ප්‍රශ්නෙමත් අහන්නේ. අවසානයේ ලැබෙන සහතික පත්‍රය ඔයාලට පුළුවන් වෙනවා ඩිස්ප්ලේ කරන්න. වෙනම අපිට පුළුවන් ඩිජිටල් පෝර්ට්ෆෝලියෝ එකක් අරින්න. එහෙම නැත්නම් LinkedIn වගේ ප්‍රොෆයිල් එකක ඔයාලට මේ සර්ටිෆිකේට් ඩිස්ප්ලේ කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට රැකියාවකට යනකොට මේවා ගෙනියන්න පුළුවන්. ඔයාගේ CV එකේ education and professional development යටතේ මේවා සඳහන් කරන්න පුළුවන්. එහෙම නැත්නම් හුඟක් වෙලාවට කරන එක තමයි දැන් Facebook වගේ දනවා LinkedIn මම හිතනවා විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක් නම් අතර මේ වීඩියෝ එක විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ට විතරක් නෙමෙයි. උගලා උසස් පෙළට සූදානම් වෙනවා නම් සාමාන්‍ය පෙළෙන් පස්සේ උසස් පෙළෙන් පස්සේ අගත උපාධියට යන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා නම් නිකන් ගෙදර ඉන්නවා නම් සමහර A level කරලි වෙලා දැන් මොකක්වත් විභාගෙ පෙළලා ගෙදරලා නිකන් බුදියාගෙන ඉන්න අයට උනත් මේ වගේ කෝසස් පටන් ගන්න පුළුවන්. ඉතින් අන්න ඒගොල්ලෝ මම හිතන්නේ Facebook එකේම සැරිසරනවා වෙනුවට LinkedIn දන්නේ නැති ප්‍රොෆෙෂනල් එක්කෙනෙකුට අනිවාර්යෙන් තියෙනවා LinkedIn ප්‍රොෆයිල් එකක් අරගෙන LinkedIn එකේ මේ සර්ටිෆිකේට්ස් ඔටෝමැටිකලිම අප්ලෝඩ් කරන්න පුළුවන් අදාළ ලින්ක් එක සහිතව. ඉතින් මේවා කරපුවා ඉන්නවද? ඔව්. අපි දෙන්නේ ගැන විතරක් අද කියන්නේ නෝ. එරන්දි ඉදුනීල් මාතර රාහුල විද්‍යාලයේ අධ්‍යාපනය ලැබලා කොළඹ ජයවර්ධන විශ්වවිද්‍යාලයේ සමසෞඛ්‍ය පීඨයේ සෞඛ්‍ය පීඨයේ ෆාමසි කෝස් එකක් කරන අතරේ COVID-19 වට විශ්වවිද්‍යාල වහලා තියෙන කාලේ අතර විශ්වවිද්‍යාලවල ඒ කාලේ නොමිලේ කෝසරා සානිකුත් ප්ලැට්ෆෝම්ස් වල මේ MOOCs නැත්නම් සර්ටිෆිකේට් කෝසස් ලබා දුන්නා. ඒකෙන් ප්‍රයෝජන අරගෙන මේ ඉදුනීල් කෝසස් 194ක් ඒ කාලය තුල කරලා තියෙනවා. එයා මට කිව්වේ පැය 7ක් 8ක දිග කෝස් එකක් ඉරුව කරන්න පුළුවන්. ඒක දිගටම මේ කාලේ ගෙදර ඉඳන් සමහර රැය නතර වෙලා රැය එළි වෙනකම් කරලා සමහර කෝස් එකක් එකතු වෙනවලු. එයයි මුරුක විශ්වවිද්‍යාලයගේ යාළුවෙක් දෙන්න තරකට වගේ කෝසස් කරන නිසා විවිධ ಜಾති විවිධ ක්ෂේත්‍රවල කෝසස් රාශියක් කරා කියලා තියෙනවා. එයාගේ LinkedIn ප්‍රොෆයිල් එකට ගියොත් ඔයාලට බලන්න පුළුවන් මේ කෝසස් සියල්ලම සර්ටිෆිකේට්ස් ලයිස්තුගත කරලා තියෙනවා අදාළ ලින්ක්ස් උත් සහිතව. ඒ වගේම එයාත් කිව්වේ මේවට උත්තර ලියන්න එච්චර අමාරුවක් නෑ. ඒවැ ප්‍රශ්න වලට උත්තර තුන් පාරක් විතර ඒගොල්ලෝ try කරන්න දෙනවා. එහෙම කියලා සර්ටිෆිකේට් එකක් පාස් වෙන් ලබා ගන්න පුළුවන්. ඒකම එයාට
ශක්තියකුත් ලැබෙනවා මේ කුසලතාව ලබා ගත්ත කියලා. දැන් එයා වැඩ කරන්නේ ෆාමසිටිකල් කම්පැනි එකේ ඉම්පෝර්ට් එක්ස්පෝර්ට් සෙක්ෂන් එකේ. එම රැකියාව ලබා ගැනීමෙද්දී මෙයාට තිබිච්ච මාකටිං ස්කිල්ස්, ඒ කියන්නේ මාකටිං පිළිබඳව මේගොල්ලගේ කැම්පස් එකේ ඒවා ගැන උගන්වන්නේ නැහැ, ෆාමසි ගැන උගන්වන්නේ, කෙමිස්ට්‍රි ඒවා මෙන්නේ. එහෙම නැතුව මාකටිං ස්කිල්ස් සහ බිස්නස් ඇනලිටික්ස් ස්කිල්, බිස්නස් ස්කිල්ස් ලබා ගත්තේ මේ MOOCs කරලා කියලා. ඒ වගේම පාලින්ද මදුශංක පෙරේරා ටර්සන් විද්‍යාලයේ ශිෂ්‍යෙක්, පස්සේ ලංකාව අධ්‍යාපනය ලැබලා ඉංගලන්තයේ උපාධියක් ලබාගෙන දැන් ලංකාවේ ප්‍රධාන පෙළේ සමාගමක මැනේජර් කෙනෙක් වශයෙන්, සීනියර් මැනේජර් කෙනෙක් වශයෙන් සේවය කරනවා. එයාත් එන්වයරන්මන්ට් සයන්ස් අතරම අපේ තරුණ ජීවිතික සංගමයේ සභාපති වශයෙන් හිටියා. එයාත් හුඟක් කෝසස් එන්වයරන්මන්ට් සයන්ස් වලට අදාළ ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් එකම කෝසස් කරනවා. ඒ නිසා අතරම COP29 මෑත සමුළුවට පවා සහභාගී වුණා, පරිසර සමුළුවට. ඉතින් මේ ලබාගත දැනුම හුඟක් වැදගත් වෙනවා එයාගේ ප්‍රොෆෙෂනල් ඩෙවලොප්මන්ට් එකට. දැන් කාලේ තියෙන්නේ ලයිෆ් ලොන්ග් ලර්නින් කියලා. කියන්නේ දිගටම නොනවතින පෙරදි අලුත් දේවල් ඉගෙන ගැනීම. ඒ නිසා හුඟක් සුදුසුයි මේ කුඩා ප්‍රමාණයේ ඔන්ලයින් කෝසස්. මේ අපි කතා කරේ මේ ඔන්ලයින් කෝසස්. සමහර බ්ලෙන්ඩඩ් ලර්නින් ලංකාවේ සමහර විශ්වවිද්‍යාලවල කරනවා බ්ලෙන්ඩඩ් ලර්නින්. ඒ කියන්නේ සමහර ඒවා ඔන්ලයින් ඩිලිවර් කරනවා, සමහර සතියන්තෙදි එහෙම ෆිසිකලි මේ ගැන සාකච්ඡා කරනවා. එහෙම නැත්නම් සම්පූර්ණ ෆිසිකලි සාකච්ඡා කරන ෆේස් ටු ෆේස් ක්ලාසස් උත් විශ්වවිද්‍යාල වලින් සහ අනිකුත් ආයතන වලින් පවත්වනවා. අපි පොඩ්ඩක් කියන්නම් මුළු ලෝකෙම ප්‍රසිද්ධම ලෝකෙම අය ගන්න ලක්ෂ ගණනක් බලන ඔන්ලයින් කෝසස්. ලංකාවේ ඉඳලා ඔයාලට මේවා ඇක්සස් කරන්න පුළුවන්. Google එකෙන් ඉදිරිපත් කරනවා Google Analytics කියන personal certification course එක. ඒ Coursera වලින් කරන්න පුළුවන්. ඒ වගේම IBM වල certificate course එකක් තියෙනවා. cyber security course එකක් තියෙනවා Udemy වල. ඒ වගේ Michigan University තියෙනවා Python course එකක්. තාමත් හොඳ Python course එකක්. project management course එකක් තියෙනවා Udemy වල. UX design ඔයගොල්ලෝ දන්නවා UX design කියන එකත් අද computer science වල ඉතාම වැදගත් කොටසක්. user interface design එක. ඒ පිළිබඳ පාඨමාලාවක් තියෙනවා. ඊළඟ Google Cloud platform ගැන fundamental of digital marketing, data analytics, Excel වල ඊළඟ database language ගැන SQL පිළිබඳව පාඨමාලා තියෙනවා. එතකොට ඒ අපි කිව්වේ IT ක්ෂේත්‍රයේ නැත්නම් ලෝකෙම කරන ප්‍රධාන ස්කිල්ස් තියෙනවා. ඊට අමතරව වෙනම ඔයගොල්ලෝ කිව්වොත් ගත්තොත් එහෙම අපි environment science forestry වගේ අයට ඒගොල්ලන්ට තියෙන වෙනම hard skills ලබා ගන්න සහ අනිකුත් soft skills ලබා ගන්න courses. උදාහරණ කීපයක් තමයි මේ දක්වලා තියෙන්නේ. climate change and sustainability certificate එකක් තියෙනවා edX වල. geospatial analysis course එකක් තියෙනවා Coursera වල. environment monitoring and data analysis එකක් තියෙනවා UK වල Open University එකෙන් offer කරන. ඒ වත්තේ UK වල Open University courses සමහර උඟ free offer ලබා ගන්න පුළුවන්. ඒ වගේම water treatment and supply technologies තියෙනවා. ඔගොල්ලෝ කෘෂිකර්මය කරනවා. සමහර කෙනෙක් කෘෂිකර්මය කළ වැඩක් නැහැ කියලා. නමුත් මේ જાතියේ courses උකාරවන අන්තර්ජාතිකව කෘෂිකර්මය පිළිබඳ expert කෙනෙක් වෙන්න පුළුවන්. precision agriculture techniques, sustainable food systems, organic agriculture, crop science, ඊළඟට forestry එකට තියෙනවා courses කිහිපයක්. sustainable forest management, urban forestry. ඊළඟ මේ දක්වලා තියෙන biological science undergraduates උපාධි කරන අතර කරන්න පුළුවන් short courses කිහිපයක්. bioinformatics, human physiology, Python for data analysis, microbiome science, biotechnology, epidemiology, science communication, toxicology, biostatistics, neuroscience වගේ පාඨමාලා biological science කරන අයට කරන්න පුළුවන්. ඉතින් මමත් සමහරවිට හැදෑරුවක පාඨමාලා සමහර මට සම්පූර්ණයෙන් හදාරන්න බැරි වෙන්නේ. නමුත් මම දන්න හුඟක් හොඳ පාඨමාලා කිහිපයක් විශේෂයෙන් ඉදිරිපත් කරන්න. මේව නෙමෙයි තව අලුත් හුඟක් පාඨමාලා තියෙනවා. මේ Google එකෙන් ඉදිරිපත් කරන data analytics course එක ඉතාමත් හොඳයි. Python ඉගෙන ගන්නවා නම් ගැඹුරට මේ Michigan University එකේ තියෙන course එක ඉතාමත් හොඳ course එකක්. ඒ වගේම ඔයගොල්ලෝ විශ්වවිද්‍යාලයට ගියාම science communication science ඔයගොල්ලෝ සිංහලෙන් ලියන්නේ නමුත් science communication science writing in science කියලා course එකක් තියෙනවා. ඒක free සම්පූර්ණයෙන් ඒක හදාරන්න පුළුවන්. Excel in data analysis ගැඹුරට හදාරන මේ course එක වටිනවා. ඇන්ඩ්‍රූ එන්ජී කියලා යනවා ලෝකෙම තියෙන artificial intelligence නැත්නම් කෘත්‍රිම බුද්ධිය පිළිබඳ විශේෂඥයෙක්. එයාගේ courses රාශියක් තියෙනවා Coursera එකේ. ඒවා ඔයගලන්ට හදාරන්න පුළුවන්. මේ AI for everyone කියන course එක මාත් පොඩ්ඩක් හැදෑරුවා මුලින්. ඒකෙන් ඇත්තට මූලික සංකල්ප ටික සහ ගැඹුරට ඕන නම් ගැඹුරටම යන්න පුළුවන් මේ course එකේ. ඒ වගේම බාබරා ඔක්ලි ඉදිරිපත් කරන මේ learning techniques පිළිබඳව course එකත් හුඟක් ජනප්‍රිය course එකක් ලෝකේ. දැන් මේ කියපු සමහරු ලෝකෙම මේ පිළිබඳව විශේෂඥයෝ. ඉතින් සාමාන්‍යයෙන් අපේ රටේ තියෙන විශේෂඥයෝ මේ තියෙන අන්තර්ජාතික විශේෂඥයන්ගේ මේ courses හදාරන්න පුළුවන්. බෙල්ලකට මේ course හදාarලා ඊට පස්සේ ඔයාලට විශ්වවිද්‍යාලයට ලියුවට ඔයාලට කියන්න පුළුවන් මම මේ course එක හදාarලා තියෙනවා ඔයගලගේ විශ්වවිද්‍යාලයේ. TEDx කියන platform එක ලෝකේ MIT සහ අනිකුත් ආයතන ඉදිරිපත් කරන එකක් හොඳ courses රාශියක් තියෙනවා. ඇත්තට මේක දිගටම ගියොත් එම ඔයගලන්ට bachelor's degree, master's degree දක්වා මේක follow කරන්න පුළුවන් සල්ලි දීලා. හැබැයි
ඊට අමතරව සාමාන්‍ය සර්ටිෆිකේට් courses උත් මේ edX එකේ තියෙනවා. ඒ වගේම LinkedIn වලත් LinkedIn learning කියලා තියෙනවා. පොඩි courses ඒගොල්ලෝ හදාarලා certificates ලබා ගන්න පුළුවන්. ඊටමයි interesting courses තියෙනවා. සමහර YouTube වෙන්න පුළුවන්, TikTok ගැන වෙන්න පුළුවන්, filming වෙන්න පුළුවන්, video filming, video production ඒ වගේ ඔයගොල්ලෝ ආස නම් ඒවටත් courses තියෙනවා. Allison courses ගැන මම කිව්වා ඒකත් ඔයගලන්ට register වෙලා අදාළ courses ලබා ගන්න සම්පූර්ණ course එක නොමිලේ බලන්න පුළුවන්. certificate එකක් ඕන නම් තමයි ගෙවන්න වෙන්නේ. Udemy courses උත් ඒ විදිහට සාමාන්‍ය මෙදලක් ගෙවලා හුඟක් හොඳ courses රාශියක් ඒකේ available වෙලා තියෙනවා. ඒ වගේම ඩොමෙස්ටිකා කියලා එකක් තියෙන courses වගේක් තියෙනවා. ඒකෙත් පොඩි skills ලබා ගන්න ඉතාමත්ම හොඳයි. ලංකාව පැත්තට આવත් එම ලංකාවේ වෘත්තීය පුහුණු අධිකාරියෙත් මේ වගේ වෘත්තීයන්ට අදාළ සමහර වීඩියෝ සහිත පාඨමාලා ඉදිරිපත් කරලා තියෙනවා. ඒ වගේ යුනිවර්සිටි මොරටු ඉදිරිපත් කරන full stack developer කියන course එක DP education ව්‍යාපාරික ධම්මික පෙරේරා මහතාගේ අනුග්‍රහයෙන් පැවැත්වෙන මේ course එකත් ඉතාමත් හොඳයි. පොඩි ළමයි පවා දැන් coding කරනවා අවුරුදු මං හිතන්නේ 4 5 පන්ති වල ළමයි ඉඳලා උසස් පන්ති වලට යනකම් ඔයගලන්ට නිකන් ඉන්නවා නම් ප්‍රතිඵල නිකන් බලා ඉන්නවා නම් මේ જાතිය ඔයගොල්ලෝ කැමති නම් web developer වෙලා full stack developer ඒ කියන්නේ HTML ඊට පස්සේ එතන PHP ඉඳලා සම්පූර්ණ programming කරලා website එකක් හදාගන්න එක පිළිබඳව මේකෙන් හදාරන්න පුළුවන් සම්පූර්ණ නොමිලේ මොරටු විශ්වවිද්‍යාලයේ සහතිකයකුත් ලබා දෙනවා. මේ වගේ පාඨමාලා රාශියක් වෙන විශ්වවිද්‍යාලවලින් කියන මම මේ උදාහරණයක් වශයෙන් එක පාඨමාලාවක් ලංකාවේ තියෙන එකක් ගෙදරින්ද හදාරන්න පුළුවන් පාඨමාලාවක් ගැනයි ඔයගලන්ට කිව්වේ. එමනම් අද වීඩියෝ එකේදී අපි කතා කරේ මයික්‍රෝ ක්‍රෙඩෙන්ෂියල්ස් නැත්නම් නැනෝ සර්ටිෆිකේට්ස් නැත්නම් ශුද්ධ සහතික පත්‍ර කිටිකාලීන ඔන්ලයින් පාඨමාලා පිළිබඳව. අද එක පැත්තකින් ලයිෆ් ලොන්ග් ලර්නින්. ඒ කියන්නේ ඉගෙනුම නවත්තන්නේ නැහැ. වයසට ගියත් අලුතෙන් කරුණු ඉගෙන ගන්න පුළුවන්. ඒ සඳහා මේ පාඨමාලා වැදගත් වෙනවා. අනිත් පැත්තෙන් උපාධියක් විතරක් තිබ්බට අදාළ රැකියාව සඳහා අවශ්‍ය කුසලතා ලැබෙන්නේ. අන්නේ නිශ්චිත කුසලතා ලබා ගන්නත් මේ මයික්‍රෝ ක්‍රෙඩෙන්ෂියල්ස් පාඨමාලා වැදගත් වෙනවා. ඒ මගින් ඔයගලන්ට ඉන්ටර්විව් එකකට ගියාම ඔයගලන්ගේම එකම ඩිග්‍රී කරලා වුණත් එකම ඩිග්‍රී කරලා ගියත් බයෝටෙක්නොලොජි ඩිග්‍රී දෙන්නටම තියෙනවා. නමුත් ඔයාලට මේ වගේ අමතර සුදුසුකමක් තිබුණා නම් ඔයාලට කම්පැනිට යන්නේ වැඩි හැකියාවක් ලැබෙනවා. ඉදිරියේදී මෙවැනි පාඨමාලා සහ තවත් ඔබට වැදගත් වෙන තොරතුරු රාශියක් අපේ ස්ටුඩන්ට් ලංකා අපේ YouTube channel එකේ ගෙනෙනවා. ඒ නිසා මේ channel එක subscribe කරලා තියාගන්න.